2023 ශිෂ්‍යත්වය ලියන්නේ දුඩපුතාල වෙනුවෙන් සිසු උදාන සමග චුටි බබා ඔන්ලයින් ශිෂ්‍යත්ව සම්මන්ත්‍රණ මාලාවේ 3 වෙනි සම්මන්ත්‍රණය මේ සෙනසුරාදාත් අපි ඔයාලගේ ගෙදරට අරගෙන එනවා. ජනවාරි මාස 21 වෙනි සෙනසුරාදා හරියටම හවස 6:30ට අපේ දුඩපුතාලට පුළුවන් සූම් තාක්ෂණය ඔස්සේ අපිත් එක්ක එකතු වෙන්න. සූම් තාක්ෂණය ඔස්සේ අපිත් එක්ක එකතු වෙන්න බැරි වෙන අපේ දුඩපුතාලට පුළුවන් ඉමාෂි එඩියුකේෂන් YouTube නාලිකාව ඔස්සේ හෝ People's Bank Sri Lanka YouTube නාලිකාව ඔස්සේ අපිත් එක්ක සජීවීව සම්බන්ධ වෙන්න. මේ දිනත් ඔයාලත් එක්ක එකතු වෙලා සම්මන්ත්‍රණය මෙහෙවන්නේ දිවයින ජනප්‍රියම ප්‍රවීණ ශිෂ්‍යත්ව දේශක අජිත් කුලරත්න ගුරුතුමා. අපේ සම්මන්ත්‍රණත් එක්ක සම්බන්ධ වෙන්න කැමති දුඩපුතාලට අපි ලබා දීලා තියෙන WhatsApp link ඔස්සේ සම්බන්ධ වෙලා සම්මන්ත්‍රණයට අදාළ ප්‍රශ්න පත්‍රය Zoom link එකයි ලබා ගන්න පුළුවන්. එහෙනම් ඔන්න අපේ දුඩපුතාල අමතක නොකර ජනවාරි මාස 21 වෙනි සෙනසුරාදා හරියටම හවස 6:30ට සිසු උදාන සමග චුටි බබා ඔන්ලයින් ශිෂ්‍යත්ව සම්මන්ත්‍රණයත් එක්ක එකතු වෙන්න. මහජන බැංකුවේ සිසු උදාන සමග ලෝකය දිනන්න ඔබේ දරුවාට ධීරිය දෙන්න.